මිනිස් සිරුරේ සමතුලිතතාව රැක ගැනීමට උදව් වන්නේ පහත සඳහන් ඒවායින් කවරක්ද? කර්ණශංකය, ශ්‍රවණාස්තිකා, කර්ණපටහ පටලය, කර්ණාලින්ද උපකරණය. මේ දීලා තියෙන සියලුම කොටස් කනේ අභ්‍යන්තරයේ තියෙන කොටස්. එතකොට ඔයාලට මතක ඇති මේ වගේම ප්‍රශ්නයක් මම සාකච්ඡා කරා 2001 බහුවර්ණාංක 19. මම මේ වීඩියෝ එකේ ලින්ක් එකත් මේ වීඩියෝ එකත් එක්කම දාන්නම් ඉහළ කෙළවරේත් ඔයාලට බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකට කොහොමද යන්නේ කියලා. එතකොට මේක අධ්‍යයනය කරා නම් මම මෙතනදී කතා කරනවා කර්ණාලින්දේ කියන අවයවය තමයි අපේ දේහ සමතුලිතතාවට වැදගත් වෙන්නේ කියලා. එතකොට මේ අලුත් සිලබස් එක ඉගෙන ගන්න ළමයි බලන්න ඇති කර්ණාලින්ද අවයවය තියෙන්නේ කොහෙද කියලා. ඒක ගැන මම මේ වීඩියෝ එකේදී කතා කරා. මොකද අපේ සිලබස් එකේදී කර්ණාලින්දේ කියන එකක් අපි කතා කරන්නේ නැහැ. අර්ධ චක්‍රාකාර නාල වලින් තමයි දේහ සමතුලිතතාව ඇති වෙන්නේ කියන එක ගැන කතා කරනවා. අනිත් එක තමයි මේ කන ගැන අපිට ඉගෙන ගන්න තියෙන දැන් 9 ශ්‍රේණියේදී ඒ නිසා 10 11 ශ්‍රේණියේදී O level වලට කන ගැන ලොකුවට බරක් දාලා ප්‍රශ්න අහන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රශ්නෙට උත්තරේ අංක 4 කර්ණාලින්දය කියන උපකරණය. 9 දරුවොත් වීඩියෝ එක බලනවා නම් එයාලට කන ගැන ඉගෙන ගන්න තියෙන නිසා අපි මේ ඉතිරි උත්තර ටික දිහා පොඩ්ඩක් සාකච්ඡා කරලා බලමු. පළවෙනියට තියෙනවා කර්ණශංකය කියන පිළිතුර. කර්ණශංකය කියන්නේ මොකද්ද? මේ කර්ණශංකය කියන එකෙන් තමයි ශ්‍රවණ සංවේදනයේ ශ්‍රවණ ස්නායු වෙතට ලබා දෙන්නේ. දෙවෙනියට දීලා තියෙනවා ශ්‍රවණ අස්තිකා මම රූප සටහනකුත් එක්කම දාන්න. ශ්‍රවණ අස්තිකා තුනක් තියෙනවා. මුද්ගරිකාව, නිගාතිය, දරණකය. මේක සම්බන්ධ වෙලා තියෙන්නේ කර්ණපටහ පටලයට. එතකොට ශබ්ද තරංග වලට අනුරූපව කර්ණපටහ පටලය කම්පණය වෙනවා. ඒ සංවේදනය මුද්ගරිකාව, නිගාතිය, දරණකය හරහා කර්ණශංකය වෙතට ගමන් කරනවා. ඒ නිසා මේ ශ්‍රවණය පිළිබඳ සංවේදන ඇරයි යන කොටස් තුනක් තමයි මේ කර්ණශංකය, ශ්‍රවණාස්තිකා සහ කර්ණපටහ පටලය කියලා කියන්නේ. එතකොට ඒ උත්තර තුන අයින් වුණාට පස්සේ නිවැරදි උත්තරය වෙන්නේ කොහොමත් අංක 4.